What's up guys, welcome back to another video. අද මම ගෙනල්ලා තියෙන්නේ මගේ PC build series එකේ දෙවෙනි episode එක. ඕනම game එකක් ගහන්න පුළුවන් ඉන්න PC එකක් හදාගන්නේ කොහොමද? ගොඩක්ම අඩුවට ඒ වගේම ගොඩක්ම සරලව කියන එක. ඉතින් මේ වගේ දේවල් දන්න සිංහලෙන් දැනගන්න ඕන නම් subscribe කරන්න අපේ channel එක. පල්ලෙහා තියෙන bell icon එක අනිවාර්යෙන් ඔබන්න. අපි යමු වීඩියෝ එකට. මුලින්ම බලමු processor එක ගැන. processor එක විදිහට මම මේකට පාවිච්චි කරන්නේ i5 3570 කියන 3rd gen processor එක. ඉතින් මේක 3470 තමයි ලංකාවේ ගොඩක් මිලදී ගන්න පුළුවන් වෙන්නේ. මේ processor එක ටිකක් ගණන් 3470ක් සාමාන්‍ය ඔයගොල්ලෝ රුපියල් 7500ක් අඩුයි 7500ට අඩුවෙන් ඔයගොල්ලෝ මිලදී ගන්න පුළුවන්. නමුත් 3570 කියන එක 7500 සිට 9000 දක්වාම price range එක යනවා. ඉතින් මම මෙතනදී සෙලර් කෙනෙක් ගැනත් කියන්නේ ඉන්න හින්දා මට හරියට ගණන් කියන්න බෑ. ඔයගොල්ලෝ එයත් එක්ක කතා කරලා බලලා අවශ්‍ය ගානකට මිලදී ගන්න. මදර්බෝඩ් එක ඉදිරියට ගන්න බලාපොරොත්තු වෙන්නේ B75 කියන මදර්බෝඩ් එක. ඉතින් මේ වෙනුවට ඔයගොල්ලන්ට තව ගොඩක් ඔප්ෂන් ගන්න තියෙනවා. අනිවාර්යයෙන් ඔයගොල්ලන්ට H61 කියන මදර්බෝඩ් එකට යන්න පුළුවන්, H67 කියන මදර්බෝඩ් එකට යන්න පුළුවන්. 3rd gen වලට වෙන මදර්බෝඩ් ආවේ නැහැ. ඒක ඔයගොල්ලන්ට පැහැදිලිව කියන්න ඕනේ. ඒ අපිට 2nd gen වලට ආපු මදර්බෝඩ් තමයි අපි BIOS update එකකින් පස්සේ 3rd gen වලට පාවිච්චි කරන්නේ. ඉතින් ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ. මේ 3rd gen මදර්බෝඩ් වල ඔයගොල්ලෝ පුළුවන් තරම් RAM slot 4 බෝඩ් එකකට යන්න බලන්න. මොකද RAM slot 4 බෝඩ් එකක් ගත්තොත් ඔයගොල්ලන්ට maximum 32GB වෙනකන් RAM එක support කරගන්න. මේ බට්ට ගැන අනිවාර්යෙන් කියන්න ඕනේ. මේ බට්ට තමයි ඉතින් processor එකේ තියෙන හැම දෙයක්ම control කරගෙන ඒකට අවශ්‍ය කරන cool එක ලබා දෙන්නේ. ඉතින් processor fan එක අපි කවුරුත් දන්න. ඉතින් processor fan එක අනිවාර්යෙන් ඔයගොල්ලෝ 300ක් 400ක් අතර වගේ price එකකට මං හිතන්නේ ගන්න පුළුවන් වෙයි. සාමාන්‍යයෙන් ඉතින් මේ වගේ දෙයක් නම් ගන්න බැරි වෙන තත්ත්වයක් නැහැ. PC එකක් හදන කෙනෙක් නම් මේක බලන ඔයා. ඊළඟට කතා කරන්න යන්නේ RAM එක ගැන. ඉතින් RAM එක ඔයගොල්ලන්ට පුළුවන් නම් 8GB වලට වැඩියෙන් ගන්න. මම මෙතනදී නම් රෙකමන්ඩ් කරන්නේ මේ price range එක හැටියට 8GB RAM එකක් ගන්න කියලා. 8GB bus speed අනිවාර්යෙන් 1600 ගන්න. 1333 වගේ ඒවා ගන්න එපා. පුළුවන් තරම් 1600ට යන්න බලන්න. එතකොට ඔයගොල්ලන්ට පොඩ්ඩක් FPS එක තව 4-5ක් විතර වගේ අතර පොඩි වෙනසක් කරගන්න පුළුවන්. hard drive එකේ දිගට 500GB hard drive තමයි මම මේකට recommend කරන්නේ. ඕගොල්ලෝ 500GB hard drive නෙමෙයි ඊට වැඩි එකක් ගත්තත් හෝ ඊට අඩු එකක් ගත්තත් ඕගොල්ලෝ අනිවාර්යෙන් PC health test එක පුළුවන් නම් කරලා බලන්න. ඒ වගේම අපි මේකට SSD එකක් පාවිච්චි කරන්නේ නැති හින්දා මේක පුළුවන් තරම් 7200 RPM හෝ 10000 RPM එකකට ගන්න වග බලා ගන්න. ඊළඟට graphic card එක ගත්තොත් graphic card එකේදී මම පාවිච්චි කරන්නේ මේක GTX 760 කියන graphic card එක. ඉතින් ඔයගොල්ලෝ මෙතෙන් price එක cut down කරන්න බලන්න GTX 660ට ගිහිල්ලා ඔයගොල්ලෝ games විතරක්ම නම් use කරන්නේ, games ගහන්න විතරම නම් ඔයාගේ සම්පූර්ණ PC එකම build කරන්නේ. ඉතින් 660ක් ගන්න. නමුත් 760ක් මම පාවිච්චි කරන්න කියන්නේ ඔයගොල්ලන්ට තවත් FPS 5ක් 10ක් වැඩි වෙන්න පුළුවන්. මම හැමතිස්සෙම FPS ගැන කතා කරන්නේ. ඔයගොල්ලන්ට FPS එක වැඩි වෙනවා කියන්නේ ඔයගොල්ලෝගේ game එකේ තියෙන smooth ගතිය සහ play කරන්න තියෙන ආසාව වගේම ඉතින් අර ලැග් වෙන්නේ නෑනේ දෙයි හාමුදුරුවනේ කියලා. ඉතින් අර එහෙම එකක් තියෙනවා. ඉතින් ඒක තමයි මම හැමතිස්සෙම පුළුවන් තරම් මේ බිල්ඩ් එක ඇතුළේදී FPS rate එක අඩුම ගන්නට පුළුවන් උපරිමයෙන් වැඩි කරන්න උත්සාහ කරන්නේ. power supply එක විදිහට අපි ගන්න බලාපොරොත්තු වෙන්නේ 500 watt power supply එකක්. මොකද අපේ graphic card එක 500 watt power එකක් ඉල්ලන හින්දා ඉතින් මේක ඔයගොල්ලෝ පුළුවන් තරම් 8 pin දෙකක් තියෙන power supply එකක් ගන්න බලන්න. මොකද ඔයගොල්ලෝ graphic card එක update කරොත් ඊට පස්සේ තියෙන graphic card බොහොමයකට 1050 Ti card එක වගේ හැරෙන්න නිකන් සාමාන්‍ය ටයක් 970 980 වගේ card එකකට ඔයගොල්ලෝ upgrade දෙන්න ඉන්නවා නම් අනිවාර්යෙන් ඔයගොල්ලන්ට 8 pin දෙකක් ඕන වෙනවා. එහෙම නැත්නම් 8 pin එකයි 6 pin එකයි වගේ ඕන වෙනවා. ඉතින් මේ graphic card එකට ගොඩක් වෙලාවට ඉල්ලන්නේ 8 pin එකක් විතරයි. ඉතින් ඒ හින්දා පුළුවන් තරම් 8 pin දෙකක් තියෙන power supply එකකට යන්න බලන්න. අවසාන වශයෙන් කේසින් එක තමයි අපිට තියෙන්නේ. කේසින් එක වෙනුවට මම පාවිච්චි කරන්නේ මෙතනදී නම් Golden Field F22R කියන කේසින් එක. ඉතින් මේකත් හොඳයි. ඇතුලේ හොඳ රීඩර් තියෙනවා. ඉස්සරහින් එක ෆෑන් එකක් මවුන්ට් කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට ඊට වැඩිය ඕන නම් Golden Field ලගේම G9 කේසින් එක තියෙනවා. ඒ වගේම Z2 කේසින් එක තියෙනවා. ඒ වගේම Viper V6 V5 V4 තියෙනවා. ඉතින් Corsair ලයි Carbon series එක තියෙනවා. එතකොට තව Cooler Master කේසින් තියෙනවා. ඉතින් මේ වගේ ගොඩක් කේසින් තියෙනවා. ඔයගොල්ලෝ කැමති එකක් තෝරගන්න. නමුත් මම මෙතන recommend කරන්නේ අඩුම ගානට තියෙන කේසින් එක ගන්න. පස්සේ අපිට වටේ තියෙන ලස්සන ගැන හිතන්න පුළුවන්. මුලින්ම අපි PC එකට අවශ්‍ය වෙන components ටික අරගෙන පුළුවන් විදිහකට තියාගෙන ටික කාලයක් ගිහිල්ලා ඊට පස්සේ අපිට පුළුවන් කේසින් එකක් ගන්න. හරි වීඩියෝ එන්ඩ් එකට ඇවිල්ලා තියෙන්නේ මේ හදපු PC එකේ බජට් එක රුපියල් 35000ක් විතර තමයි උපරිම වෙන්නේ. මේක වැඩි අඩු වුණොත් මිසක් වැඩි වෙන්නේ නැහැ. මම පොරුන්දුනා විදිහටම සෙල කෙනෙක් ගැන කියනවා. ඒ සෙල තමයි Maduka රාජපක්ෂ. ඔයගොල්ලෝ Facebook එකේ ගිහිල්ලා Maduka රාජපක්ෂ කියලා සර්ච් කරන්න. මම පළල link එක දාලා තියෙනවා. ඕල් link එක click කරලා ගියත් ඒත් ඇති. ඒ වගේම ඔයගොල්ලන්ට මොන හරි දෙයක් අවශ්‍ය කරන ඕනම දෙයක් ගෙන ගන්න තියෙනවනේ ලොකු රේන්ජ් එකක කේසින්
ප්‍රමාණයක් එයා ගාව තියෙනවා ගෝල්ඩන් ෆීල්ඩ් එකේ. ඉතින් ඔයගොල්ලන්ට අවශ්‍ය කරන ඕනම කේසින් එකයාගෙන් ගන්න පුළුවන්. ගෝල්ඩන් ෆීල්ඩ් ෆෑන්ස්, ගෝල්ඩන් ෆීල්ඩ් හෙඩ්සෙට්, ඒ වගේ ගොඩක් දේවල් ඔයගොල්ලෝ මිලදී ගන්න පුළුවන්. ඇත්තටම මේ මම ගත්තේ එයාගෙන් තමයි. මට ස්පොන්සර් කරලා නෙමෙයි මම මේ දේවල් කියන්නේ. හොඳ සෙලර් කෙනෙක් ඔයගොල්ලන්ට අවශ්‍ය කරන ඕනම දෙයක් ඉදෙට්ටම එන්න ගන්න පුළුවන්. මෙයාගෙනුත් කතා කරලා බලලා වෙන කෙනෙක් එක්කත් කතා කරලා බලලා ඉතින් ගණන් අඩු නම් ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. හරි එහෙනම් අද වීඩියෝ එක ඉවරයි. කම්පියුටර් එකක් ගැන යම් කිසි දෙයක් මොන හරි ඉගෙන ගත්තා නම් subscribe කරන්න අපේ channel එකට. මතකතුව comment එකක් දාගෙන යන්න. ඔයා මේ දෙන්න යම් කිසි දෙයක් ඉගෙන ගත්තා නම් මේ දේ ඉගෙන ගත්තා කියන එක ඒක තවත් කෙනෙක්ට වැදගත්. ඒ වගේම ඔයගොල්ලෝ ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් අහන්න. මම හැම කමෙන්ට් එකකටම රිප්ලයි කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තවත් දෙයක් තියෙනවා. අනිවාර්යෙන් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයාගේ කම්පියුටර් එකක් හදන්න ඉන්නේ යාළුවෝ වෙනුවෙන්, ඔයා වෙනුවෙන් සහ මේ වගේම තවත් කම්පියුටර් එකක් හදන්න බලාපොරොත්තු වෙන ඉන්න කෙනෙක් වෙනුවෙන්. එහෙනම් අද වීඩියෝ එක ඉවරයි. අද වීඩියෝ එකත් එක්ක එකතු වුණාට බොහොම ස්තුතියි. subscribe කරලා අනිවාර්යෙන් පල්ලෙහා තියෙන bell icon එක ඔබලම තියාගන්න. හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.